ඕයි. මේ වගේ තැන් තමුසෙගේ හරක් මඩුව වගේ නෙමෙයි. මේවල ඩිසිප්ලින් තියෙනවා. මොකක් තියෙනවද? ඩිසිප්ලින්, විනය, ඒ කියන්නේ විනය. හරි හරි මොක තිබ්බත් අය වැඩක් ඇත. හිතේ හැටියට දොට්ට පිළට යන්න වැසිකිළියක් නැත්තම්. ඕයි මොකද්ද ඔයි වැසිකිළියක් නෑ කියන්නේ තමුසේ? අර කිරි ටොයිය වගේ බාත්රූම් එකක් තියෙද්දි. තියෙනවා තියෙනවා. ඒ වුණාට ඒකේ තියෙන වලක්වත් අර මොකද්ද මේ පුටුවක් වගේ ටැංකියක් තියෙනවා. ඒක උඩ හරියට මේ නැගිටලා ඉඳ ගන්නත් බෑ. තව පොඩි ලිස්සලා ගිහිල්ලා මගේ බෙල්ලත් කඩා ගන්නවා මං. අයියෝ ගෝතයෝ ඒක උඩ නගින්නේ නෑ. ඒක උඩ පුටුව වගේ ඉඳ ගන්න. ඉඳගෙන තමයි. ඔය පුටුවේ ඉඳන් පුළුවන් නෑ ඕක කරන්න. ආයෙ ඉතින් හොඳට ඈන තියලා පාත් වෙන්න තියෙන්න බෑ. එතකොටනේ තටමල. යෝ ජරා කතා කියන්න එපා තේ බොන වෙලාවේ. ආයෙ ජරා කතාවක් කියන්නේ මොකක්ද? මේ මම කන ඒවා ගැන කතා කරන්න පුළුවන් යන ඒවා ගැන තමයි කතා කරන්න හොඳ නැත්තේ. අනේ මේ කට වහගෙන ඉන්නවද දැන්?.